සුභ උදෑසනක් අදත් අප හා සම්බන්ධ වූ සියලුම අක්තමෝන මෞනා සංගමයේ සියලුම සාමාජිකයන්ගෙන් ඒ වගේම අද විශේෂ අමුත්‍යක් විශේෂ මැණිකක් අපිට එනවා අද පළමු කතාව කරන්න ඒ රත්නපුරේ ප්‍රදේශයෙන් රත්නපුරේ සීවලි මහා මධ්‍ය මහාවිද්‍යාලයේ ශිෂ්‍යාවයක් අපේ දුවණියක් අප වෙනුවෙන් කතා කරන්න එනවා එන්නේ ඒ විශේෂ අවස්ථාව අපි හැමෝටම විශේෂම දෙයක් වෙන්න පුළුවන් විශේෂයෙන්ම අම්මලාට තාත්තලාට ඒ වගේම දරුදරියට මේක විශේෂම අවස්ථාවක් වෙන්න පුළුවන් ඒ නිසා මම ආරාධනා කරනවා सुबह उदासना पेवा सिलु दनादम हारसीय हतलिस पस्वनी देशने उदासना अर्थमूण मौना देशने ही मके पलमु देशने एवगेम प्रथमेन्म कियन केमती कलिंग ओबदुटुआ ए गीते मम ओबट इदिरिपत कले අද දේශනයේ පිළිබඳ යම් කිසි අවබෝධයක් ඔබ සැමට ලබා ගැනීම සඳහා ඉතින් ප්‍රථමයෙන්ම ඉල්ලා සිටිනවා එහි යම් කිසි වැරැද්දක් තිබෙනවා නම් එය සමාව භජනය කරන ලෙස. ඉතින් අපි යමු අද දේශනයට. මා නොදුන් දුකක් නැත. ඇය නොදුන් දෙයක් නැත. ඇය නම් අම්මා. මොහොතකට හිතන්න. ඔබ මේ මොහොතේ ජීවත් වෙන්නේ කවුරු හින්දාද මොහොතකට හිතන්න ඔබ ඔබගේ අම්මා මේ මොහොතේ ඔබව ජීවත් කලේ නැතිනම් මේ තැනට එන්න ඔබගේ අම්මා තමයි ඔබට මහත් ශක්තියක් උනේ අම්මා නැතිනම් අපි අද මෙතන නැහැ උදාහරණයක් විදිහට ගන්න සමාජයේ දැන් ඔබට ඔබගේ කුඩා කාලයේ අමතක වෙන්න පුළුවන්. කියන්නේ ඔබට ඔබගේ කුඩා කාලයේ මතක නැති වුණාට උදාහරණයක් විදිහට ගන්න අම්මා කෙනෙක් තම දරුවෙක් උස්මහත් කරන්න දරන බෑයම කොච්චරනම් අප්‍රමාණද අනන්තයි අප්‍රමාණයි. ඉතින් ඔබ උදාහරණයක් විදිහට ගන්න ඒ අම්මා ඒ දරුවගේ තියෙන කැතකුණු අතගාලා අප්‍රසන්නතාවකින් තොරව අනේ මගේ දරුවා අනේ මගේ දරුවා කියලා හරිම ආදරෙන් බැලඳගත්තා. එහෙම තමයි අපි මෙතෙන්ට ගෙනාවේ. එහෙම තමයි අපිව ජීවත් කළේ. ඉතින් මොහොතකට හිතන්න ඔබ එතන හිටියම සමහරක් විට මෙතන ඉන්න බොහෝ දෙනා එදාට ඒ කියන්නේ ඒ දරුවගේ කැතකුණු දැක්ක පමණින් ප්‍රතික්ෂේප කරනවා. මොකද එදා දිවා ආහාරය උදේ ආහාරය දවස කියන්නේ ඒ දවසේම ආහාර නොගන්නවා විය හැකි ඒ තරම් අප්‍රසන්නතාවයක් මම හිතනා මෙතනින් බොහෝ දෙනෙක්ට තියෙනවා නමුත් අම්මා කිසි විටකත් ඒ දේ පිළිකුල් කරේ නැහැ කවදාවත් නැහැ ඇයි ඇය අම්මා මම යන්න කැමති ඊළඟට ජාත්‍යන්තර වශයෙන් තියෙනවා දවසක් මොකක්ද මේ දවස मदर्स डे के लिए दवसक दिए ना जात्यंतर वशें ऐ में हम दवसक मंगाने ऐ में हम दवसा इधर आटे दें गोलिये करने विच्छ समाज एक अब इटा दें सीएल लक में वैन्य मार्ग का तो विधियाँ ऑनलाइन क्रमेट दिंग अब ओबेसे लेकिन आटे में अग्दे की में थी मई के उन्होंने कोविड वसंग के तब पे हमें में समाज चला वाले में दवसे पाला उन्हें අම්මගේ ගීත පළවුනේ අම්මගේ කවි පළවුනේ අම්මගේ කතා ඒ දවසේ දකින දකින තැන තියෙන්නේ අම්මගෙන ලියවිච්ච දේවල් අම්මගෙන කියවිච්ච දේවල් නමුත් ලෝකයට එක් දිනක් වෙයි ඇය වෙනුවෙන් නමුදු ඇගේ හැම දිනක්ම වෙයි අප වෙනුවෙන් මේ කතාව ඇත්තද ඇත්තටම මොකද ඒ මදර්ස් ඩේ කියලා වෙන් කරගෙන කැලෙන්ඩරේ තිබිච්ච එක දවසක් වෙන් කරගෙන ඒ දවස ඒ අම්මට වෙන් කළා
ඊට පහුවෙන්ද නම් අම්මට බනිනවා නම් අම්මට ගරහනවා නම් අම්මගේ වචනෙට පිටින් යනවා නම් යම් කිසි පුද්ගලෙ මං හිතන්නේ මේ දවසින් වැඩක් වෙන්නේ නැහැ. ඇයි එක දවසක් විශේෂ උනේ? මම එක හැලා ප්‍රතික්ෂේප කරනවා මේ වගේ දවසක් මොකටද? අම්මගේ හැම දවසක්ම කැප උනේ අපි වෙනුවෙන්. නමුත් අපි අපේ කාලේ මිඩංගු කරන්නේ අපේ එක දවසක්. හරි අසාධාරණයි. ඊට පස්සේ මම යොමු වෙනවා මොනවද මේ වැඩිහිටි නිවාස කියලා කියන්නේ. සමාජයේ අපි දැන් මේ අතපය හතර කැඩෙන්නේ නැතුව යම්කිසි පුද්ගලෙක් යම් තැනකට එන්නේ කලගුණ සැලකීම කියලා කාරණේ නොදන්නවා නම් මං හිතන්නේ දන්න සමාජයකට මේ වගේ කන්සෙප්ට් එකක් අදාළ වෙන්නෙම නැහැ. මේ වගේ සංකල්පයක් අදාළ වෙන්නෙම නැහැ. ඒකෙ ඉන්න මිනිස්සු මේ වැඩිහිටි නිවාස කියන්නේ මොනවද කියලා දන්නේ නැහැ. නමුත් අද එහෙම නෙමෙයි. කලගුණ සැලකීම ඒ උත්තරීතර මාතෘත්වයට කලගුණ සැලකන්න බැරි වුණාම අවසානයේ ඔවුන්ගේ විසඳුම වෙන්නේ මහලු මඩන. ඒ වගේම අධ්‍යතනයේදී අහන්න දකින්න ලැබෙන දේවල් එක්ක අධ්‍යතනයේදී ලැබෙනවා. දැන් මම ඔබට මේ ලිස් වෙන්නේ ඒ පුවත්පතක අඩංගු වෙලා තියෙන ශීර්ෂ පාඩයක්. ඊද කියනවා මහදු නිවාසයෙන් අවුරුද්දට ගෙදර ආ මවට හොඳටම ගහලා ඥාති පිරිසක් අත්අඩංගුවට. කොතරම් ක්‍රූරයිද, කොතරම් සාහසිකයිද බලන්න. ඒ නිවාසයේ ඌට හෝ ඇයට, يعني Tamanගේ දරුවාට ඒ අම වෙනුවෙන් ඉඳ නැති වෙන්න පුළුවන් කියමුකෝ. සාමාන්‍ය විදිහට ඕන් හිතන විදිහට ඉඳ නැහැ. ඒ වගේමයි ඒ අම්මට කිව්වොත් මට මෙහෙ ඉන්න බෑ, මට නිදහසේ ඉන්න ඕනේ, මාව කොහෙට හරි අරලෝ බලන්න. එහෙම කිව්වම හරි, ඒකත් සාධාරණයි කියමුකෝ. නමුත් ඇය බලාගෙන ඉන්නේ ඒ මහලු නිවාසයට ගියාට පස්සේ ඇය බලාගෙන ඉන්නේ තමන්ගේ දරුවන්, තමන් වෙනුවෙන් තමන් බලන්නේ කියලා. ඉතින් බලාගෙන ඉවසල ඉවසල බැරිම තැන තමන්ගේ ළමයි හොයාගෙන නම් ඒ ආපු දවසේ ඥාති පිරිසක් සමග එකතු වෙලා අම්මට සලකපු විදිය හරිම සෝචනීය. ඒ වගේමයි අතීතයට දිව ගියාන් පස්සේ අතීතේ අපි සඳහන් කරා අපිට ආරංචි වෙනවා එක ප්‍රවෘත්තියක් අම්මව බලකූඩුවක දාලා. ඉතාමත් ඛේදවාචකයක් වුණා මේ ඈත අතීතේ අම්මට දෙන්න ඕනි තන ගෙදර ඉඳපු බල්ලට දීලා. මනසින් උසස් කියලා මිනිස්සයා හැඳුන්වුවාට මේ කරන ක්‍රියාවන් එක්ක මිනිස්සයා ඉන්නේ කොතනද? හරිම ඛේදවාචකයක්. මම කැමති මගේ කතාවක් එකතු කරන්න. දවසක් වැටිති නිවාසයට ගියන් පස්සේ අපි ඒගොල්ලන්ට අර ගානමාන දෙයලා සලකලා දැන් අපි ඉන්න සතර සාමීතිය යදන. ඒ අවස්ථාවක ඉතමත් කඳුළු පිරි දෙනෙතකින් ඒ එක අම්ම කෙනෙක් මගේ දිහා ඈතින් ඉඳන් බලා ඉන්නවා මට පේනවා. ඉතමත් කඳුළු පිරි දෙනෙතකින් ඇයට මොනවා නම් මං මගේ දිහා බලන් හිටියම ඇයට මොනවා නම් මතක් වෙනද? ඔබ හිතන්න ඒ කඳුළු වල තිබුණේ ඇය මවා ගන්නති මගේ දිහා බලාගෙන ඇගේ දරුවන්ට. ඇයි මං අද මෙතන ඉන්නේ? ඇයි මට මෙහෙම වුනේ? පළවෙනි වැරද්ද දරුවන්ගේ. අම්ම කෙනෙක්ගේ කඳුලක් කියන්නේ මිලකල නැහැ පාපයක්. ඉතින් මට ඉවසා ගන්න බෑ. මොකද ඇය ඉතමත් අසරණ විදිහට මං දිහා බලන් හිටියා. හරිම අසරණයි මං ඒ වෙලේ. ඊට වැඩි දෙයක් වුණා එතන. ඒ විනාඩි කිහිපය තුල පස්සේ ඊට පස්සේ ඇය මගේ ළඟට ඇවිල්ලා මාව සිප ගත්තා. ඇය තමන්ගේ ඒ දරුවන් පිළිබඳ අතීතවර්ජනයක් සිදු කළා. මම මගේ දරුවන් මෙතන හැදුවේ මෙතනට එන්න නෙමෙයි. අම්මල කවදාවත් කියන්නේ නැහැ අම්මල බලාපොරොත්තු වෙන දේ. නමුත් අපි දැනගන්න ඕනි දරුවා විදිහට දස මාසයක් අම්මගේ කුසේ ඉඳලා අම්මට දසවද දීලා දසවද දීලා අපි හිතා ගන්න ඕනි අම්ම මොකක්ද මේකෙන් බලාපොරොත්තු වෙන්නේ. අම්මගේ ලේ ටික කිරි කරලා අම්මගේ සවිය ශක්තිය අපි උරා බිව්වට පස්සේ
අම්මගේ සවේ ශක්තිය හීන වුණාම අම්මට දෙන්න පුළුවන් කලගුණ සැලකීම මේකද? ඉතාමත් අසරණයි මං මේ වෙලාවේ ඇයි ළමයි මෙහෙම හැසිරෙන්නේ? අපි වගේම පිරිසක් තමයි මේ වගේ මහලු මඩන් වලට අම්මලා කින දාන තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යම් තැනකදී වදාළනවා මහා මංගල සූත්‍රය. මොකක්ද මේ මහා මංගල සූත්‍රය කියලා කියන්නේ? මහා මංගල සූත්‍රය කියලා කියන්නේ මංගල කාරණයක්. යම් කිසි පුද්ගලයෙකුගේ ජීවිතයට මංගල කාරණ මංගල කාරණා තමයි එහි දේශනා කරලා තියෙන්නේ. උන්වහන්සේ දේශනා කරන එක ගාථාවක මාතා පිතෝ පට්ටානං පුත්තදාරස්ස සංඝෝ අනාකුලාච කම්මන්තා ඒතම් මංගල මුත්තමං. මොකක්ද මේකෙන් කියන්නේ? තමන්ගේ අම්මට තාත්තට ගෙදර බුදුන් විදියට සලකන තමන්ගේ අම්මට තාත්තට සලකන්නේ සලකන පුද්ගලයා ගේ දියුණුවට ඒක මංගල කාරණයක් වෙනවා කියලා මේ බුදුන් වහන්සේ පවා ඒව දාරනවා. ඒ වගේමයි පරාභව සූත්‍රය. පරාභවය කියලා කියන්නේ මොකක්ද? මේ පරාභවය කියලා කියන්නේ පිරිහීමට කාරණයක්. මේ පරාභවය කියලා කියන්නේ පිරිහීමට කාරණයක්. යම්කිසි පුද්ගලයෙකුගේ ජීවිතය පරාභවයට පත්වෙන්න පිරිහෙන්න කරුණ රාශියක් බුදුන් වහන්සේ දේශනා කරනවා. එක් තැනකදී බුදුන් වහන්සේ සඳහන් කරන මෙන්න මෙහෙම. යෝ මාතරං වා පිතරං වා ජින්නකං ගතේ ඔබ්බණං පහු සන්තෝන භරතේ තම් පරාභවතෝ මුකං. මොකක්ද මේ කියන්නේ? තමන්ගේ මව පියා මහලු වියට පත් වුණාට පස්සේ සලකන්නේ නැත්නම් ඔහු හෝ ඇය පිරිහෙනවලු. ඔහු හෝ ඇය පිරිහෙනවා. නිලේ හෝ වේවා, බලේ හෝ වේවා, මිල මුදල් හෝ වේවා, කුමන හෝ දෙයක් වේවා, ඒ දෙයින් යම්කිසි පුද්ගලෙක් සමාජයේ යම් තැනක වැජබෙනවා නම් ඒ අම්මට තාත්තට සලකන්නේ නැතුව නම් ඒ පුද්ගලයාගේ ඒ සැප, ඒ නිලය, බලය, තලය සමාජයේ ඉන්න තැන සදාකාලික නැහැ, තාවකාලිකයි. බුදුන් වහන්සේ දේශනා කරේ යයි. ඒ වගේමයි උපුල් ශාන්ත සන්නස්කල මහතා විදග්ධ පුද්ගලයා රචනා කරපු එක කෘතියක් තියෙනවා අම්මා කියලා. ඒ කෘතියේ සඳහන් වෙනවා අම්ම ගැන හිතල හිතලම තමයි මගේ පපුව මස් වැදලා හදවතක් වුණේ කියලා. මෙතන ඉන්න වැඩි දෙනෙක් ලබන ආත්මයක් විශ්වාස කරනවා. එහෙම ලබන ආත්මයක් තියෙනවා නම් මං කැමති ගැහැණියක් වෙලා උපදින්න. ඒ ආත්මෙදී මගේ අම්මා මගේ කුසේ පිරිමි කලලයක් වෙලා උපදින්නවානි. මං අම්මා වගේ ගැහැණියක් වෙලා ඒ පුතා වෙනුවෙන් මට පුළුවන් දුක් විඳින්න. ඒ හින්දා නිවන් යන්න ඉස්සෙල්ලා ආයෙත් මගේ බඩේ පිරිමි පුතෙක් වෙලා උපදින්න රත්තරන් අම්මේ. ඉතමත් ලොකු ප්‍රාර්ථනයක් මම අහලා තියෙනවා. තමන්ගේ අම්මව අපගේ දෙවුර හිසේ තියාගෙන අපි මැරෙනකන් සැලකුවත් අම්මට තියෙන ණය අපිට ගෙවන්න බෑ. ඒ තරම් මහලු විශාල ණයස්කන්ධයක් අපි අම්මට වෙලා තියෙනවා. ඒ වගේ ප්‍රාර්ථනයක් අම්ම එක වචනකින් හරි අම්මට අම්මගේ හිතට සතුටක් ගේන්න පුළුවන් නම් මං හිතනවා අන්න එතනයි අපි වෙච්ච ඒ ණය වලින් කොටසක් හරි අපිට ගෙවන්න පුළුවන්. මගේ හිතට ආපු එක දෙයක් මං කියන්න මේ මං සඳහන් කරන්න නෙවෙයි. ඇය විඳින දුක අප නොවිඳින තැනට වැඩසලස්වන්න ඇය විඳින දුක. මොකක්ද මේ? ඇය සමාජයේ යම්කිසි අම්ම කෙනෙක් ගත්තොත්, එක අම්ම කෙනෙක් ගත්තොත් සමාජයේ යම්කිසි කොට්ටාසයකට අයත්ව යටත්ව ජීවත් වෙනවා වෙන්න පුළුවන්. ඒ සමාජයෙන් විඳින ඒ ගැරහුම, නින්දාව,
ඒ සියල්ලක්ම තමන්ගේ දරුවන්ට ඒ කියන්නේ අපිට නොවිඳින්න ඒ තැනට වැඩසලස්වන්න ඇය විඳින දුකක් අනන්තයි අප්‍රමාණයි. තමන්ගේ දරුවා තමන්ට වඩා අඩියක් හරි ඉස්සරහට යන්න ඒක තමයි ඇගේ බලාපොරොත්තුව. ඒකයි තමයි මට මතක් වෙන මගේ එක කතාවක්. දවසක් මං අම්මගෙන් අහනවා ඒක නිකන් හරි මං කිසිම අපේක්ෂාවක් නැතුව මං ඇහුවා අම්මගෙන්. අම්මගෙන් ඇහුවා මං වගේ කෙනෙක් ලබන්න අම්ම කොච්චර අම්ම පින් කළා තියනද නැත්නම් පව් කළා තියනද කියලා. එතෙන්දී අම්ම කිව්වේ ඇත්තටම පින් කළා තියනවා කියලා. මට ඒවලේ දැනුණු සතුට කියා ගන්න බෑ. අන්න ඒ වගේ අම්මගෙන් අම්මගේ මුවින් පිට කරගන්න පුළුවන් නම් අන්න ඒ වගේ වචනයක් මං හිතනවා අම්මට වගේම මටත් එදා එකින් මම ලොකු බරකින් නිදහස් වුණා වගේ. ඊළඟට ගත්තන් පස්සේ ඊට පස්සේ මම ඔබ සිල් දෙනාටම ආරාධනා කර සිටිනවා තමන්ගේ අම්මා ළඟ ඉන්නව පුළුවන් නැත්නම් නැති වෙන්න පුළුවන්. ඒ අම්මව සිහි ගන්වගෙන මාත් සමග අම්මට වන්දනා කරන්න එක්කාසු වෙන්න කියලා ඉතාමත් ගෞරවයෙන් යුතුව ආරාධනා කර සිටිනවා. දොහොත් මුදුන් දී ඔබගේ අම්මව මාත් සමග වන්දනා කරමු. දස මාසේ උරේ කත්පා ඕසේ සිවුත්ති කාරණම් ආයුදීඝම් වත්ස සතං මාතු පාදං නමහං. ඔබ දැස් පියාගෙන ඔබගේ මෑණියන් ඔබ ළඟ ඉන්නවාය කියලා සිතාගෙන මාමේ ශ්‍රවණේ මාමේ ගායනා කරන දෙයට ඇහුම්කන් දෙන්න. දැස් පියාගෙන ඔබගේ මෑණියන් ඔබ ළඟ ඉන්නවාය කියන සිතුවිල්ල සිතේ දරාගෙන මාමේ කියන දෙයට සවන් දෙන්න. සසරේ එකට ආතිනත් බැඳ ආගමනේ හමු මුර දේවංගනයි ඔබ මගේ දිවියේ. ඉපදුණු තැන් පටන් මාසලිනි සවියක් වුනේ අද මට ඔබ මයි අම්මේ. අඩුපාඩුවක් වුනේ නම් මා දේවි විදා සසරේ ණය ගෙවනු කෙලෙසද මම කවදා. නොමදුන් දුකක් නැත මා ඔබ හට සැමදා. නොමදුන් දෙයක් නැත මා ඔබ මා හට සැමදා. දැන් දැස් අරින්න. මං තෝරගත්නවා සුනිල් එදිරිසිංහන්ගේ ගීතයක්. එහි යම් පදමාලාවක් තියෙනවා
एमियसिय अद माघयनायत मासिप गन्नत ओब मालंगनत नमुत मामा अदवासनावंताय मे अर्थमून मौना पौल एतुले अद वगे दिनेक मगे अम्मगेन मगे अत्तरंग अम्मगेन कथा करन्न लबुनेक विशेषयेन्म स्तुतिवंत वेन्न ओनी अद दिनेदी देशने यदिला तिबुने सरसी महावेल महात्म्येट एतुमिय किसीम पैकिलीमक नैतुव मट अद दिने वेन कला एकट मैदिहत् वेला कटयुतु कले अपे दिलरुक्स सर्ट वगेम सरसी महावेल महात्म्येटत इतामत्म स्तुतिवंत वेनवा अद दिनेदी मे देशने मट दुन्नट ए वगेमई दयान सर्ट वगेम रुहान सर्ट वगेम चतुर सर्ट अने नम कियन्न बेरुना समाविन्न मौन पौले मेतेक्कल वचन किंग हरि ए हेमोम मट उदव कला इतिं ए सियलूम दुनाट मम बेहेविन्म स्तुतिवंत वेनवा ए वगेमई मम कियन्न ओनी अद मट विशेष दवसा मोकद मगे मैनियन्गे जन्मदिने यदिला तियेन्ने अद वगे उत्तरीतर दवसक इतिं ए वगे दवसक मं हितना अवुरुदु दहतक पुरावट मट अम्मट देन्न बेरी वेच्च लोक्कु देयक मं हितना मं अद अप्पे अम्मट दुन्न कियला इतिं अवसान वशयेन कियन्न तियेन्ने मे पद रचने कल तियेन्ने सुनील आर्यरत्नन् सुनील आर्यरत्नन्गे पद रचनेट अनुव मं मगे विदिहट एक सकसगत्तो गोडक देनाट मे वगे मातृकावक तोरगद्दि ओहुगे होयगे मव ओउन्नतरे नैति वेन्न पुलुवन् ए मियसिय अम्म किया दुन्नट ए मियसिय तमन्गे दरुवा गायना करद्दि अम्म सिप वेलंद गन्न लग नैति वेन्न पुलुवन् नमुत् ए मियसिय अद मा गयना वित मा सिप गन्नत अवसान वशयेन कियन्न तियेन्ने मा नोदुन दुकक नैत अय नोदुन देयक नैत बेहेविन्म स्तुति शुभ दवसा प्रथमयेन्म मम कियन्न ओनी मगे देशने पलविनी पशु विपरम देन्न मगे आदरणीय अम्मट मम हितना वचनयक हरि कियन्न देयक ऐत कियला इतिं मम मगे अम्मट आराधना करन प्रथमयेन्म पसी परमा देने के स्तुति मुन मौना पौले सियलुम सामाजिक महात्म महात्मींट ए वगेम मगे दुवट मेवन तनक हदुन्वा दुन ඔබ සියලු දෙනාටම බොහොමත්ම ස්තුතියි මම දැනගෙන හිටියේ නෑ මගේ පුතා මට මේ වගේ ටැග් ගත්තේ කිය ඔබතුමාන්ට ඇහැට දුන් ශක්තියට ඔබතුමාන්ට එහෙමත්ම ස්තුතියි මගේ දුවට සුබුතු බණගතයක් ප්‍රාර්ථනා කරනවා ඒ වගේම ඔබ සියලු දෙනාගේම ආශිර්වාදයට ලැබෙයි කියලා මම හිතනවා आदरणीय समाली ඒ මං හිතුවා පුංචි ඉල්ලීමක් කරන්න ඕනේ සමාලි දුවගේ ආදරණීය අම්මව පොඩ්ඩක් පෙන්වන්න කියන්න ඕනේ කියලා මොකද මම මේ කතාවේ අන්තිම හරියට එනකොට මං හිතුවා එහෙම ඉල්ලුවොත් වැරදිද ඒක මම එහෙම ඉල්ලන එක හොඳද කියලා මං කල්පනා කරමින් හිටියා හැබැයි ඔබ එය කරා අපි කවුරුත් මතක් කරන්න කලින් ඉතින් සමාලි දුව මං හිතනවා අද මේ වැඩසටහන හැම අම්මා කෙනෙක්ම හැම දුවෙක්ම හැම මවක් වීමට සිටින දුවෙක්ම බලන්න ඕනේ වැඩසටහන අද ඔබ මං හිතන්නේ මේ මවුන පවුලේ බොහෝ විට සම්බන්ධ වෙන ඉන්න කනිෂ්ඨම සමාජිකයෝ අපේ ඉන්න මේ ලාබාලතම දුව දරුවන්ගෙන් කෙනෙක් විය හැකි ඔබ තාම පාසල් විය සිටින දැරියක් ඒ වගේම ඔබ මම ඔබේ කටහඬ මුලින්ම ඇහුවේ මගේ හැපි මැනේජ්මන්ට් සතුට කළමනාකරණය කියන වැඩසටහන දවසේ ඔබ අප සියලු දෙනාම පුදුමයට පත් කරමින් ලස්සන කවියක් කියලා ලස්සන කමෙන්ට් එකක් දුන්නා
දැන් ඔබ ආරම්භපු ගමන ඔබේ ඔබේ අධ්‍යාපනයත් කරගෙන ඔබ මේ කටයුතු ලස්සනට කරගෙන යනවා. ඉතින් දුව මං හිතනවා ඔබ බොහෝම දුර අනාගතයක් අපිට ඔබගේ පේනවා. මට ඔබට කියන්න තියෙනවා ආමග කෙටි යා යුතු මග දුරයි නිරතුරු නොනැසින් තරණය කළ යුතුයි. මේ ආරම්භුමයි මාවත බෝදුරයි. මොකද ඔබ පටන් ගත්ත විතරයි බොහෝම දුර ඔබට යන්න තියෙනවා. ඉතින් නිරතුරු නොනැසින් මොකද ඔබ රූප ස්වභාවයෙන් ඒ වගේම ඔබ කටින් මොකද කියන්නේ කොහොමද නේද රුවැටි දුවයි අටැති පුතයි කියලානේ. ඉතින් මේ දෙකම එකතු වෙච්ච දුර්ලභ තැනක් තමයි සමාලි බණ්ඩාර කියන්නේ. ඉතින් මේ මග තැනිතලා සේම සිල්තලා හමු වේවි. සාවුන් මුවත්තියන් සේම වගවලසුන් හමු වේවි. මේ යන ගමනේදී ඔබ ඉදිරියේදී ඔබට තැනිතලා ඒ වගේම ගල්තලා මේ දෙකම හමු වේවි. ඔබේ ජීවිතයේ ඔබට බොහොම සුවපහසු ඉතාම කම්ෆර්ටබල් යන්න තැන් හම්බු වේවි. ඒ වගේම ඉතාම අසීරු ඉතාම දුෂ්කර තැන් හමු වේවි. ඒ වගේම ඔබේ ජීවිතේ සාවුන්ගේ වෙස්ගත්තු වලසුත් හමු වේවි. සාවුත් හමු වේවි. සාවුන්ගේ වෙස්ගත්තු වලසුත් හමු වේවි. මේ හැම කෙනෙක්ගේම බේරිලා ඔබ නුවණක් පාවිච්චි කරලා මේ ගමන ඉස්සරහට ගිහිල්ලා මගේ ලක්මව රණින් සරසයි කවද හරි ඔබ ලෝකයට යයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඉතින් විශේෂයෙන්ම දයන් අයියට ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ මැණික රත්නපුරෙන් හොයලා ඔබ දැම්මට. මොකද ඒක ලේසි වැඩක් නෙමෙයි. අර පහුගිය දවස්වල මැණික් ගැන ෂෙයා වෙනකොට අපි දැක්කනේ මේ වගේ ඒවට මම පයින්ුත් ගහලා දීවන තරම් කියලා කට්ටිය කියනවා. ඒ කියන්නේ ඒ තමයි පොළවේ තියෙන මැණික්. පොළවේ තියෙන මැණික් කපල උපමට්ටම් දාලා නැහැ. එතකොට සැබෑ දක්ෂය එක ලස්සනට උපමට්ටම් දාලා ඒකට වටිනකමක් එකතු කරනවා. ඉතින් එය කරපු ඔබේ ගුරුවරුන් සියලු දෙනාටම අපි ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම ආදරණීය මෑණියන්ට නිරෝගිමත් වාසනාවන්ත සුබ උපන්දිනයක් ප්‍රාර්ථනා කරනවා මවුන පවුලේ සියලුම දෙනා වෙනුවෙන්. ඔබ මෙවැනි දරුවෙක් අප ලෝකයට දායාද කරපු ඔබ සැබෑම පින්වන්තියක්. ඔබ ඔබේ යුතුකම ඉටු කරලා තියෙනවා. ඔබ ඊටාම ගුණගරුක දරුවෙක් මේ සමාජයට බිහි කරලා තියෙනවා. බොහොම ස්තුතියි සියලු දෙනාටම සුබ දවසක්. බොහොම ස්තුතියි. තම සමාජීය මමත් හිතුවාද කමෙන්ට් එකක් දෙන්න ඕන කියන එක. මොකද මේ ඇත්තටම මට ගොඩක් දුක හිතුණා. දැන් අද වෙද්දි අපේ අම්මා මා ළඟ නැහැ. අපි යම් කිසි දැනකට සමාජයේදී අපේ අම්මා එතන නැහැ. ඒතරේ ඒ වුණා ඔබ ඉතා වාසනාවන්තයි. ඔබ සමාජයේ යම් කිසි දැනකට එද්දී ඔබේ අම්මා ඔබගේ අත ළඟ ඉන්නවා. අන්න ඒක තමයි ජීවිතයේ සාර්ථකත්වයේ එක පින්මක්. දැන් මගේ අම්මා තාත්තා මම එක දැනකට එද්දී අම්මා තාත්තා නැහැ. ඒතර අම්මා තාත්තා මගේ දක්ෂතා දන්නේ නැහැ. තර ඔබගේ දක්ෂකම් ඔබගේ අම්මා ඔබගේ තාත්තා හොඳටම දන්නවා. හැබැයි මගේ අම්මා තාත්තාට මගේ දක්ෂකම් අඳුනා ගැනීමේ අවස්ථාවක් ලැබුණේ නැහැ. ඊට කලින් ඒ දෙන්නම මියදුනා. ඒතකොට මේ වගේ වාසනාවන්ත දියණියක් අප තුල ඉන්න අප මෙන්න මේ මවුනා අර්ථමූණ මවුනා පවුල තුල සිටීම මම හිතනවා අපි හැමතෙම ඒක ලොකු වාසනාවක් විදියට. දුවේ ඉදිරියට යන්න අර චතුරස කිව්වා වගේ ඉදිරියටම යන්න. ඔබට මේ සමාජයේ එක එක පුද්ගලයන් හමු වෙන්න පුළුවන්. ඔබගේ ජයග්‍රහණය වෙන්නේ ඔබට ගමන් කරන්න පුළුවන්. ඔබට ඒ සඳහා අවශ්‍ය වෙන ධෛර්යය මේ සංගමයෙන් මෙන්න මේ අර්ථමූණ මවුනා සංගමයෙන් ඔබට ලබාගත හැකි. ඔබගේ ජීවිත ගමනට අවශ්‍ය සියලුම දේවල් මෙතන තියෙනවා. දැනුම තියෙනවා. ඒ වීරිය ගන්න අවශ්‍ය හොඳ දේශක මණ්ඩලයක් ඉන්නවා. ඒකට අවශ්‍ය ලංකාවේ ඉන්න හොඳම පිරිස මෙතන ඉන්නවා. එහෙනම් ඔබ වෙනුවෙන් අපි කැප වෙනවා. ඒ නිසා ඔබ වය වෙන්න එපා. ඔබට ඉදිරියට යන්න සියලුම ශක්තිය අපි දෙන්න සූදානම්. එහෙනම් ඉදිරියට යන්න දුවේ ඔබට මේ ලංකාව වෙනස් කළ හැකි. එහෙනම් පාසල් ළමයින්ගේ මුමින් ඉල්ලන්නේ නැහැ. මේ සමාජය වගේ කතා කරන්න මේ අම්මලා තාත්තලාට මාම්මලා නැද්දලා කතා කරලා මේ ලෝකේ වෙනස් කරන්න. ඕගොල්ලොන්ට පුළුවන් මේ ලෝකේ වෙනස් කරන්න. මේ ලංකාව වෙනස් කරන්න. ඕගොල්ලොන්ගේ මේ සිතුම් පැතුම් ඉෂ්ට කර ගන්න. ඕගොල්ලොන්ගේ මේ ලංකාව, මේ ලංකාදීපය ඕගොල්ලොන්ගේ. මේක අපේ නෙමෙයි. ඔබටයි මේ බාර. එනම් දුවේ ඔබට බාරයි මේ පාත්තාගෙන යන මේ රට හොඳ රටක් කරන්න. ඔබ ස්කූල් මේ පාසල් ලවුන් එන්න මෙතනට වැඩිපුර ඇවිල්ලා කතා කරන්න මේ දෙමව්පියන් එක්ක. සුබ උදෑසනක් හැමෝටම. වචනයක් නොකියාම බෑ අපේ සමාජ දුව වෙනුවෙන්. ඉතින් මමත් ඒ අවස්ථාව උදා කරගත්තේ ඒකමයි. දෙමව්පියෙකුට දරුවෙක්ගෙන් ලැබිය හැකි උතුම්ම දායාදය තමයි ඒ දරුවා යහමගට යාම, සමාජයේ තත්ත්වයක් ඇති කර ගැනීම, නිවැරදි මාර්ගයක යාම. ඉතින් මේ අම්මා ඉතාමත් වාසනාවන්තයි. අද උපන් දිනේ දවසේම තමගේ දරුවගෙන් මිලමුදලින් නෙමෙයි ක්‍රියාවෙන් වචනෙන් ඒ ත්‍යාගය දී ලබා ගැනීම සම්බන්ධයෙන් ඒක මේ අද සමාජයේ බොහෝම සුලභ කරුණක් නෙමෙයි.
ඒක දෙමව්පියන්ට බොහොම අල්ප වශයෙන් තමයි ඒ ලැබීම ලැබෙන්නේ බොලක් වෙලාවට මුදලට සීමා වූ තෑග්ගක් හැටියට යම් කිසි භාණ්ඩයක් විතරයි සමහර ගොඩක් දෙම ළමයින්ගෙන් දෙමව්පියන්ට ලැබෙන්නේ නමුත් ඔබතුමිය ඉතාමත් වාසනාවන්තයි මේ දරුවා මිලින් මේ මෙලෙන් මුදලින් මිල කළ නොහැකි තෑග්ගයක් ලබා දෙනවා ඒ වගේම අපි සුවිශේෂී ලක්ෂණ කිහිපයක්ම අපි මේ දරුවාගේ මේ සමාලි දුවගේ දකිනවා ඉතින් අපි හැමෝම කතාත් වෙනවා මේ දුව ගැන අනාගතේ බාරගන්න ඉන්න මේ රට බාරගන්න ඉන්න මේ නායකයෝ නායිකාව තමයි මේ බිහි වෙන්නේ සමාලි දුවට එක සිතින් ආශිර්වාද කරන ඔබේ අනාගතය සර්වප්‍රකාරයෙන් සාර්ථක වෙන්නයි කියලා ඒ වගේම මේක අවස්ථාවක් කරගන්නවා මේකේ තවත් මෙහාසා සමාන දූදරුව ඇති සැගුණ දක්ෂතා තියෙන. ඔවුන්ටත් මේක තෝතැන්නක් කරගන්න. මේක තමයි ඔබේ අවස්ථාව. මේක තමයි ඔබේ දවස. මෙතනින් තමයි ඔබ පටන් ගන්න. අනාගතයේ රට රාජ්‍ය දිනන්න පුළුවන් නායකත්වයක් ගත හැකි දරුවෝ මේ ලෝකෙට බිහි වෙනවා. සමාලිදුව හොඳම ආදර්ශයක් ඒකට. ඉතින් इत सिद्धिम प्रार्थना करना सामान्य दुवगे अनागते सर्व प्रकार सार्थक वेवा एवगे म एवं दुवक लगी मट अब तुम यात इताम पिंग कर लगी ना थवत के ने कोट सापेक्ष वे स्तुति समाज दुव अब टे इताम दीप्तम अनागते के वे केला प्रार्थना करना जय कर सर कथा कर सुबह मुसुबुदे नतीजे नाटम පළමුවටම සමාජයේ ආත්මීය මෑණියන්ට දීර්ඝාෂ්පතන ඒ වගේම සුබ සුබ වර්ධනයක් කියලා තමත් ආදරෙන් ප්‍රාර්ථනා කරනවා මම හිතන්නේ දයන් මහත්තයා අපේ මොනා අද තව අලුත් පිටුවක් පෙරළුවා තමත් මුතුම සතුටක් දැනෙන්නේ ඒ වගේම සමාජයේ තර කතාවේ අම්මගේ නිගමට ඇහුවක අම්මේ ඔයාට මාව ලැබෙන එක प्रायोगिकोत्साह मगे जीवित මාද මෙතන ඉන්නේ මගේ අම්මට වෙච්ච පොරොන්දුවක් හැබැයි ඒ පොරොන්දු උනේ ඒ පොරොන්දුව මම අම්මට උනේ මගේ අම්මගේ මලකඳ එදාම 95 තමයි මගේ අම්ම නැති වුනේ එතකොට මම 10 ශ්‍රේණිය ඉගෙන ගන්න දරුවෙක් මට මගේ අම්මගේ මරණයත් සමග මට يعني දරාගත නොහැකි වේදනාවක් ඒක කියන්නේ කරන්න බෑ. ඒ වගේම තමයි අම්මගේ වටිනාකම කියන්නේ කරන්න බෑ. ඉතින් මගේ අම්මගේ පොඩි එකට තමයි මම මේ පොරොන්දුනේ අම්මේ මම. කොහොම හරි කෙනෙක් විශ්වවිද්‍යාලයට යනවා. සුනිල් සිංහගේ ඒ ගීතේ මට කියන්න සිද්ධ වෙන්නේ මේ විදිහ තමයි. ඒමියේ සියඳ මා ගායනා විට මාස්ටිප ගන්න. උපමානකට. අද වෙනකොට මගේ අම්මත් තාත්තා දෙදෙනාම ජීවත්. නමුත් ඒ දෙදෙනාම අද මා ඉන්න තලයේ දකින්නට දෙදෙනාම මාන නමුත් ඒ වගේ චරිත මා වගේ චරිත මේ ලෝකේ මේ ඉතලේ බොහෝ ඇත. ඊයෙට සත්‍යයක් වේවා දිනිය ඔබට ජයං ජයං වේවා ආත්මය අම්මට තාත්තට ඔයා වගේ මැනික උපදමලා මේ රටට දායද කරන් ලැබින් පිළි. ඊයෙට කොහොම ගෞරව කරනවා ගෑන් ජෑම් වේවා ස්තුති ස්තුති අදවස ඔබගේ මේ ආරම්භය කොම් ස්තුතියයි ඔබ කොම් ස්තුතියි
තුෂාර මිස්ටර් කතා. හයි බෝවන් සුබ උදෑසනක් වේවා සියලුම දෙනාටම. ඉස්සෙල්ලා ප්‍රාර්ථනා කරනවා සමානිදුවගේ අම්මට සුබම සුබ උපන්දිනයක් වේවා කියලා. ඇත්තටම අම්මේ ඔබ වාසනාවන්තයි ඔවගේ දියණියක් හදලා ඒ දුවගේ කටින්ම අම්මගේ වන්නාම අහන්න ලැබීම ඒ වගේම ඒ දුවත් වාසනාවන්තයි මේ වගේ පිරිසක් මැද ඇගේ ಗುಣ වන්නා කරන්න ලැබීම ගැන. ඉතින් ආදරණීය දුවේ ඔබට හොඳ අනාගතයක් තියෙනවා. ඔබට පුළුවන් ලොකු දුරක් යන්න. ඔයාලා වගේ කට්ටිය තමයි අපේ රට බාර ගන්න ඉන්නේ. ඔයාලා වගේ මැණික් කැට ඇත්තම ගොඩක් ඉන්නව නම් අපිට කිසි බයක් නැහැ අනාගතේ අපේ රට හොඳ යහපත් රටක් බවට අනිවාර්යෙන් පත් වෙනවා නිසයි. ඉතින් අම්මා කෙනෙක්ගේ ගුණ පුතේ වන්නා කියලා නිමක් කරන්න බෑ. අම්මා කියන්නේ මහා සාගරය වගේ. අම්මා කියන්නේ මහා සාගරය වගේ. ඔබ කිව්වා වගේ අම්මා අපි නොදුන් දුකක් නැත. නමුත් ඔබ නොදුන් දෙයක් නැත. අම්මා නොදෙන්නේ මොනවද අපිට? ඇගේ රූප ස්වභාව හැම දෙෙම දෙනවා අපිට. දීලා ඇය වැහැරීමට පත් වෙනවා. පොඩි කාලේ ඉඳන් ඇය අපි ඉපදිච්ච දවසේ ඉඳන් නිදි මරාගෙන හැම දෙෙම කරනවා. අපිට දැනෙන්නේ නැහැ. අපිට කාලයක් යනවා පුතේ. අවුරුදු 40ක් විතර වෙනකොට තමයි අපි අපි අම්මා කෙනෙක් වෙලා අපි මේ දුක විඳින්දි තමයි අපිට දැනෙන්නේ අපේ අම්මා කොයි වගේ කෙනෙක්ද කියලා. ඉතින් පුතේ අම්මා වැහැරීමට ලක් වෙනවා. වයසත් එක්ක අම්මා වැහැරෙනවා. නමුත් අපි මෝඩනවා. අපි අම්මගේ රූපය අරගෙන අපි වර්ධනය වෙනවා. අම්මා වැහැරීමට ලක් වෙනවා. ඉතින් දරුවෝ මේ දේ තේරුම් ගන්නව නම් ඇත්තම කවදාවත් අර පුතා කිව්වා වගේ වැඩිහිටි නිවාස මේ රටේ බිහි වෙන්නේ නැහැ. ඉතින් අපි මේ පිළිබඳව ඇත්තම කාලීන මාතෘකාවක් පුතේ ඔයා හොඳයි ගත්තා. මොකද මේ වර්තමාන සමාජයේ අම්මා ගැන ගොඩක් ළමයින්ට ආකල්ප අඩු වේගෙන යන කාලයක්. ඉතින් පුතේ ඔයාට හොඳ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා. මම ඔයාගේ අනාගතේ දීප්තිමත් වෙලා හොඳ සමාජයේ හොඳ නායකයෙක් විදියට මේ සමාජයට කටයුතු කරන්න කියලා ඔබට ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි. සුබදාසන සමාජදුව ගොඩක් සතුටුයි. මොකද මමත් පාසල් ගුරුවරයෙක්. ඇත්තටම අද සමාජදුවගේ අම්මා සතුටු වෙන්න ඕන. මම දකින දේ තමයි ගුරුවරයෙක් විදියට මේ මම හිතනවා 10,000කට එක්කෙනෙක් හොයාගන්න නැහැ මේ වගේ. ඒක මම කියන මොකද ළමයි ගොඩක් එක මම වැඩ කරපු ගුරුවරේ. එතකොට මේ අම්මා මේ අම්මට විතරක් නෙමෙයි අපි මෙතන ඉන්න හැම අම්මා කෙනෙකුටම තාත්තා කෙනෙකුටම තමන්ගේ දරුවෝ මැණික් තමයි. හැබැයි ඒ මැණිකේ වටිනාකම ගන්න පුළුවන් ඒ උපදමන ක්‍රමෙත් එක තමයි. ඒ මැණිකේ උපදමන නිර්මාණකරුව මේ දෙමව්පියෝ. හැබැයි මම හිතනවා සමාජදුවගේ අම්මා ඒ මැණික උපදම්පු නියම නිර්මාණ කර්මය කියන එක මම කියනවා. ඒක හරියටම කරලා තියෙනවා. මෙතන දැන් සමාජදුවට වැඩි වයසින් බහල ළමයි ඉන්නවා මට තේරුණා. මොකද කමෙන්ට් වලින් කිව්වා සමාජය අක්කේ කියලා කිව්වා. ඔව් සමාජදුව දක්ෂය තමයි. හැබැයි ඒ දක්ෂතාවය මම හිතනවා හදාගෙන තියෙන්නේ සමාජදුවම තමයි. අන්න ඒකයි වෙන්න ඕන. සමාජදුව දක්ෂයි කියලා කියන්න ඕන වගේ මම මේ ඊට බහල අව ඊට වඩා වැඩි හිටි. හැමෝටම කියන්නේ ඒ දක්ෂතාවය තමන් හදාගන්න ඕන එක. නැතුව මේක සියල්ලම උපතින් ගෙනාවේ නැතුව සමාජදුව උපතදී මේ දක්ෂතාවය නැති වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒක ඔබ හදාගත යුතුයි. මම හිතනවා මේ නිර්මාණය බොහොම අපූර්වට ඒ යම කරලා තියෙනවා. ඉතින් ඒක නිසා අන්න මම හිතනවා අදව දෙන්න පුළුවන් හොඳම තෑග්ග අද උපන්දින තෑග්ග ඔබගේ දියණිය අද ඔබට දුන්නා. මම හිතනවා මුළු ජීවිත කාලෙටම ඔය උපන්දින තෑග්ග ඔබට වටි ඔබට අනර්ගයි. මම හිතන්නේ ලංකාවට මේ වගේ දරුවන් තමයි අවශ්‍ය. මොකද අපිට තේරෙනවා අද ඉන්න දරුවන් ගත්තහම ගොඩාක් වෙලාවට මේ මට්ටමේ අය නැහැ. ඒක අර මං කිව්වේ 10,000කට කෙනෙක් හොයාගන්න නැහැ. ඒක නිසා අපි මෙවැනි දරුවන් බිහි කරන්න අපි තව තවත් මවුන හරහා උත්සාහ කරමු. බොහොම ස්තුතියි. හැමෝටම සුබ දවසක්. සනාත් මෞල පවුඩේ හැබෝන්ටම සහ සමාධිදුවගේ අම්මට නිදුක් නිරෝගී වාසනාවන්ත සුභපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඇත්තරම දූ කතා කරනකොට මං එහාට වෙලා අහගෙන හිටියා. මොකද අම්මා ගැන කතා කරනකොට ඒක ගොඩාක් සංවේදී කාරණයක් මටත්. මම පොඩි කතාවක් කියන්නම්. 2010 මගේ අම්මත් පැරලයිස් වෙලා වැටුණා. ඉතින් වෛද්‍යවරු 25 ජීවිතේ බේරගන්න පුළුවන් කිව්වහම අපි
මම තාත්තා මල්ලි අපි තුන්දෙනා එකතු වෙලා ලොකු අදිෂ්ඨානයකින් අපි අම්මව බේර ගන්නවා කියලා අපි බේරගත්තා. හැබැයි ඊට පස්සේ ආ ඇඳටම වැටුණා. එතකොට හැමෝම කිව්වා දැන් නැගිටවන්න බැරි වෙයි කියලා. ඇත්තටම පුතේ අම්මෙක්ට දුවෙක්ගේ ශක්තිය කියලා නිම කරන්න බැරි ශක්තියක්. මං අම්මව නැගිටෙව්වා. තෙල් බෙහෙත් තරන්න දුන්නා. ඒ ඔක්කොම ඒ විදිහටම කරා. මං එතකොට ජොබ් එකක් කර කර හිටියේ. මං වචනයක්වත් කියන්න මම මොන දෙයක්වත් අනාගතේ හිතන්නේ නැතුව මං ජොබ් එක නැවැත්තුවා. නවත්තලා මං අම්මා වෙනුවෙන්ම කැප වුණා. මාස දෙකක් ඇතුළත අම්මා නැගිට්ටා. අම්මා ඇවිද්දා. පුතේ ඔයා කිව්වා වගේ ජයග්‍රහණ වෙලාවේදී අම්මා ළඟ ඉන්නවා වගේ අම්මා එදා මගේ අම්මා පැරලයිස් වෙලා වැටිලා ඉඳලා එදා අම්මා ඇවිදිනකොට දරුවෙක් ඇවිදිනකොට දරුවෙක් ඉස්සර ඉස්සෙල්ලාම ඇවිදිනකොට අම්මා කෙනෙකුට තාත්තා කෙනෙකුට දැනෙන සතුටට වඩා සතුටක් අපි වින්දා. අම්මා පිටි අල්ලලා ඇවිදිනකොට. ඉතින් ඇත්තටම ඔයා ගැන ආඩම්බරයි. මොකද අම්මා කෙනෙකුට නියම ශක්තිය තියෙන දුවෙක්ගෙන් ඒ දුවෙක්ගේ ශක්තියෙන් මං අත්දැකීමෙන් දන්නවා අම්මා බිමටම වැටුණත් අම්මා නැගිටින්න පුළුවන්. ඉතින් ඔයාට සුබපතන ඔයාගේ අනාගතේට. අම්මගේ මේ බර්ත්ඩේ අම්මගේ උපන්දින තෑග්ග ඒක ලේසි පහසු තෑග්ගක් නෙවෙයි. ඒක ප්‍රායෝගික වගේ මේක අම්මට ජීවිත කාලෙම මතක ඉරින තෑග්ගක්. ඉතින් ඔයාගේ අනාගතයට සුබපතනවා. ඔයාගේ වැඩ කටයුතු රාජකාරී හැම දෙයක්ම සාර්ථක වෙන්න කියලා. ඉතින් බොහොම ස්තුතියි මවුන පවුලට මේ වගේ අපිට කවයක් හදලා දුන්නට. බොහොම ස්තුතියි. महदभाग्य मंगिताबे आदरणीय अम्मा उपमे अभी ओम स्तुति ඔබ හරිම දක්ෂ දරුවෙක් ලංකාවට ඔබ වගේ දරුවෝ ඉන්නවා නම් අනාගතයට හැදිලි පුතේ ඉදිරියටම යන්න අම්මටත් වාසනාවන්ත සුබ සංජනන මහමිස්තුති නේද අය කටේ විනාඩිය උපරිම අඩු කාලයක් ගන්න දැන් අපි 6 නවත් 6ට තව ඉස්සරහට තියෙන නිසා පුෂ්පකාර දෙවහත්මා අය බොවන් මාතා සස්තු पिता वैरी येन बालेन पाटिता नसोबते सबमध्ये हंसमध्ये बकुतता किल तीनवा श्लोकया इति मेतन ज्ञानी माता मम सतिरियक वगे पिया वैरिकारेक वगे तमंट शास्त्रे दुन्ने नेत्ता ए वगेम हंसयो गोडक मद कोकेक वगे बेबलेनवा कियला इति ऐत्तरम मेक ज्ञानी अध्यापन शास्त्रे दुन्ने नेति दरुवा हितन विधिय හැබැයි දැන් සමාලි දුවට ලොකු සම්පත් ගොඩාක් වටිනා මවක් ඒ වගේම මේ මවුනා කණ්ඩායමේ ලොකු සම්පත් ගොඩක් මග පෙන්වීමක් ලැබිලා තියෙනවා මම කියන්නේ හිතුවේ ඇත්තටම සුබ උපන්දිනය මේ අම්මට නිරෝගී සුව ලැබේවා සමාලි දුව ඉතාම දක්ෂ ලෙස කරගෙන යන වැඩසටහන් අද වැඩසටහන ඉතා සාර්ථකයි ඉතින් ඔබට ජයෙන් ජයම වේවා අපි ඉදිරියට යමු අය මහත්මයා නාඩියකට අඩු කාලයක් ගන්න. හයි. සුපර්ම සුබ උපන් දිනයක් වේවා ආදරණීය අම්මේ. ඇත්තටම අපි හැමෝම පින්වන්තයි. මොකද කිව්වොත් මේ වගේ දරුවෙක් සමාජයේ දායාදී කිරීම මේ අම්මා වගේම අපිටත් ලැබි දැකීම ලැබීම ගැනම අපි බොහොම සතුටු වෙනවා. ඒ වගේම මේ වගේ දරුවන් තව තවත් මේ සමාජයේ බිහි වේවා. මේ සමාජයේ යහපත් වේවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. निरोगी मट मतना दवास कुमन इंदला सफारी आवा मे लुक फैमिली का अम्मा इसरा
කට්ටියත් එක්ක කතා කරන්න එපා කිව්වා. ඊට පස්සේ මං යන ගමන් එමීට ඒ අම්මත් එක්ක කතා කරා. කතා කරපු ගමන් කිව්වා ඒ සියලු දෙනාම ඉන්නේ පිටරට. මෙහෙ ඇවිල්ලා මේ ඉන්න නෑදෑයන්ගෙන් පෙන්වන්න තමයි මේ අම්මව වැඩිහිටි නිවාසෙක ඉඳලා එක්කරන් ඇවිල්ලා තියෙන්නේ මේකෙදි. ඒ විස්තර ගියා කියලා තමයි කිව්වේ. එදා මගෙත් එක්ක කතා කරන්න එපා කිව්වා. එතකොට ඒ අම්මා කියනවා මම මේ කට්ටිය උගන්වන්න නැතුව මේ කට්ටියට පිටරට යවලා උගන්වන්න නැතුව ලංකාවේ ඉගෙනුවා නම් අද මේ කට්ටිය මට සරකගෙන ඉන්නවා කියලා. මට තාමත් එක්කෙනා මේ හැංගීම් බර වෙනවා. මේ අවස්ථාව මේ මං කිව්වේ උගන්වනකොට සියලුම දෙනාට මේ සමාලිද්දුවට වගේ ගතිගුණ උගන්වන්න ඕන. අධ්‍යාපනය දෙනකොට ඉස්සෙල්ලා මුලින්ම ගතිගුණ දීලා ඊට පස්සේ තමයි අධ්‍යාපනය දෙන්න ඕනේ. නැත්තම් හැමදාම වෙන්නේ තමන්ට සලකන්න ළමෙක් නැති වෙනවා. ඒ සියලු දෙනාම විදේශගත වුණාම ඒ අම්මව එක්කගෙන යන්න මැලිකමක් දක්වනවා. අන්න ඒ වගේ දේවල් සිද්ධ වෙනවා. බොහොම ස්තුතියි අවස්ථාව ලබා දුන්නාට. ගතිගුණ උගන්වන්න සියලුම දරුවන්ට ගතිගුණ තුළින් තමයි තමන්ගේ දරුවෙක් ඉතුරු වෙන්නේ. බොහොම ස්තුතියි. උදෑසනක්වාසීර දෙනාටම මටත් විනාඩියක් දෙන්න. ඇත්තටම මේ රත්නපුරේ මැණික සහ මැණික උපදමු මෑණියන්ට බොහොම පිං. ඉතාම හොඳ කතාවක් දුවේ. අපි ඉන්නවා ඔබගේ පිටිපස. ඒකම මම අවසාන වශයෙන් මතක් කර මෙතන ඉන්න දෙමාපියෝ තමුන්ගේ දරුවෝ උපදාන්න ඕනේ. විශේෂයෙන්ම ගුණ දහම් උගන්වන්න කරුණාකරලා. අපේ දරුවෝ ඔබට සලකන්නේ නැත්තම් ඔබත් ඒකට යම්කිසි වගකීමක් ගත යුතුයි. මොකද ඔබ ඒ දරුවට කුඩා කල උගන්වූ ගුණ දහම් වල යම්කිසි අඩුවක් තියෙන වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම දෙමාපියන්ට යෝජනා කරනවා අද ඉඳන් අපි අපේ තියෙන මැණික් ටික උපදාමු. මේ සමාලි දුව වගේ ඉදිරියට අරගමු. ඒ වෙනුවෙන් කැපවෙමු. ස්තුතියි සියලු දෙනාටම සුබ දවසක්. දෙල්ලුක් මම තප්පර 30ක් ගන්නම්. මොකද කතා නොකරම් බෑ අපේ දුව ගැන. බොහොමත්ම ස්තුතියි සමාලි දුව. අපි මේක තව දිගුවක් අපි අරගෙන යමු. මොකද වෙලාව මාදි හොඳටම. බොහොමත්ම ස්තුතියි. සුබ උපන්දිනයක් ඔබගේ මවට. අපි තවත් මේක තව කොටසක් ඉදිරියට කරගෙන යන්න කියලා මම යෝජනා කරනවා. බොහොමත්ම ස්තුතියි.